Hi everyone, let's start our day with Wendy. අද අරගෙන ආවේ stack data structure එක ගැන. data structure කියන වචනේ තේරුම ගත්තොත් data structure කියලා කියන්නේ main memory එකේ data store කරන එහෙම නැත්නම් data arrange කරන විදිහ. main memory එකේ data store කරන්න, data arrange කරන්න methods කිහිපයක් තියෙනවා. ඒ methods වලින් එකක් තමයි stack data structure කියලා කියන්නේ. අපි බලමු stack data structure එක කොහොමද main memory එකේ data එහෙම නැත්නම් data store කරන්න කියලා. subscribe කරන්න දෙකටම රැඳිලා ඉන්න. මුලින්ම stack කියන වචනේ meaning එක ගත්තොත් stack කියලා කියන්නේ එක උඩ කොට ගහනවා කියන එකට. ඒ කියන්නේ කම්පියුටර් එකේ නම් stack data structure කියලා කියන්නේ data එහෙම නැත්නම් දත්ත එක උඩ තැන්පත් කිරීම, store කිරීම. මේක වෙන්නේ කොහොමද කියලා අපි visually බලමු. normally stack data structure එක explain කරන්න මෙන්න මේ විදිහේ shape එකක් use කරනවා. stack කියලා කිව්ව එක උඩ ගාන එකනේ. එහෙමනම් දත්ත එකක් මත එකක් තැන්පත් කරන ආකාරය අපි බලමු. මේ shape එකේ data store කරන්නෙත් data store කරපු data පිටතට ගන්නෙත් එකම gate එකකින්. උදාහරණයක් කිව්වොත් water bottle එක. වතුර බෝතලේ දන්නවනේ. එතකොට මේ වතුර බෝතලේට අපි වතුර පුරවන්නේ කොහෙන්ද? බෝතලේ උඩින් කට ඇරිච්ච පැත්තෙන්. ඒ වගේම තමයි බෝතලෙන් වතුර එළියට ගන්නෙත් කට ඇරිච්ච පැත්තෙන් උඩින්. stack data structure එකත් අන්න ඒ විදිහයි. මේ shape එකේ උඩින් තමයි දත්ත ඇතුල් කරන්නේ. ඇතුල් කරපු දත්ත පිටතට ගන්නෙත් එකම ස්ථානයකින්. ගොඩක් වෙලාවට මේ stack data structure එක use කරන්නේ calculations වලට. අපි බලමු කොහොමද මේ stack විදිහට data තැන්පත් කරන්න කියලා. උදාහරණයක් විදිහට මම ඉලක්කම් දෙකක් ගන්නවා 6 සහ 1 කියලා. මේ 6 සහ 1 මේ stack එකේ කොහොමද තැන්පත් වෙන්නේ කියලා බලමු. දැනට කිසිම data එකක් තැන්පත් කරලා නැති නිසා empty stack එකක් තමයි තියෙන්නේ. අපි මුලින්ම 6 ඉලක්කම තැන්පත් කරලා ඉමු stack එක ඇතුලේ. data stack එකට දානකොට අපි in කියන වචනේ use කරනවා. ඔන්න 6 ඉලක්කම stack එකට add කරා. දෙවැනියට පළවෙනි ඉලක්කම. ඔන්න දත්ත දෙකම 1 සහ 6 කියන දත්ත දෙකම stack එකට තැන්පත් කරා. එක උඩ දත්ත තැන්පත් කරා. දැන් දත්ත තැන්පත් කරා වගේම අපිට සිද්ධ වෙනවා දත්ත අවශ්‍ය වෙලාවට බලා ගන්න main memory එකකින් පිටතට ගන්න. එහෙමනම් ඒක සිද්ධ වෙන්නේ කොහොමද කියලා දැන් බලමු. දත්ත ඇතුල් කරන්නෙත් දත්ත පිටතට ගන්නෙත් එකම ස්ථානයකින් කියලා කිව්වා. එහෙමනම් දත්ත ඇතුල් කරපු විදිහටම දත්ත එළියට ගනිමු. මේ stack එකේ උඩින්ම තියෙන අංක 1. සාමාන්‍යයෙන් pebbles දාලා තියෙන බෝතලයක් ගත්තොත් බෝතලෙන් pebbles එළියට ගන්නකොට මුලින්ම එළියට ගන්නේ අපි මොනවද? බොටල් එකේ තියෙන උඩම තියෙන pebbles ටික. මෙතනත් ඒ විදිහටම තමයි stack එකේ උඩින්ම තියෙන data එක තමයි මුලින්ම පිටතට ගන්න. එහෙමනම් අංක 1 තමයි මුලින් එළියට ගන්නෙ. අපි stack එකේ data එකක් එළියට ගන්නකොට out කරනවා කියලා කියනවා. ඔන්න එහෙමනම් number 1 අපි පිටතට ගත්තා. දෙවැනියට තමයි අංක 6 පිටතට ගන්නෙ.
ස්ටැක් එක ඇතුලේ තියෙන data ඔක්කොම ටික එළියට ගත්ත ගමන් empty stack එකක් වෙනවා ආයිම. stack data structure ගැන කතා කරනකොට තවත් වචන දෙකක් තියෙනවා. FILO and LIFO. FILO කියන්නේ first in last out. ඒ කියන්නේ අපි stack එකට data insert කරනකොට stack එකේ data store කරනකොට මුලින්ම ඇතුළත් කරපු මුලින්ම තැන්පත් කරපු data එක stack එකකින් පිටතට එන්නේ අන්තිමට. මතක ඇතිනේ 1.6යි අපි තැන්පත් කරා මුලින්ම තැන්පත් කරේ අංක 6. එතකොට අංක 6 stack එකෙන් පිටතට ආවේ අවසානයේට. LIFO කියලා කියන්නේ last in first out. අන්තිමට තැන්පත් කරපු අංක 1 මුලින්ම එළියට එනවා. මුලින්ම තැන්පත් කරපු අංක 6 අවසානයේට එළියට එනවා. මම හිතනවා stack data structure ගැන අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඉතාමත් සරලවයි මම මේ කියලා දුන්නේ. තවත් වටිනා වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.